මේ මොහොතේ මම රැඳී ඉන්නේ මේ ගල් වලින් බෝල්ඩර්ස් වලින් නිර්මාණය කරන ලද ප්‍රතිබැම්මක්. රිටේනින් වෝල් එකක් කියලා කියන්නේ. ඊටම ලස්සනට නිර්මාණය කරලා තියෙනවා මේ ප්‍රතිබැම්ම. ඒක වීපෝසුත් තියෙනවා. ඒකින්ද උඩින් කන්ද උඩින් ගලාගෙන යන වතුර මේ හරහා කාන්දු වෙනවා. වීපෝල්ස් මේ සිදුරු නොමෙතුනොතින් තමයි ගොඩක් වෙලාවට වතුර රැඳිලා ඒ ප්‍රෙෂර් එකට ඒන පීඩනය තුලින් සමහරට රිටේනින් වෝල්ස් කඩාගෙන වැටෙන්නේ ගොඩක් වෙලාවට මේ වීපෝල්ස් නැති වීම තමයි හේතු වෙලා තියෙන්නේ. නමුත් මේ අවස්ථාවේදී ඔයාලට පේනවා මේ වීපෝස් මේ සිදුරු තුලින් කිසිදු ගැටලුවක් වෙන්නේ නැහැ, වතුර ටික ගලාගෙන යනවා. ඉතින් මේ තවත් බලන්න මේක මේ හිල්ටියකින් තමයි මේ බෝ කරලා තියෙන්නේ මේ විදියට. මේ තියෙන්නේ මේ හිල්ටියකින් මේව කඩලා එතකොට හිල්ටියකින් අපහසු වුණොත් කම්ප්‍රෙෂර් මැෂින් එකනොත් අධික බලයක් යටතේ ගල තව මෙහෙම විදියට ට්‍රිම් කරලා ඊට පස්සේ වෙඩි බෙහෙත් දාලා තමයි අර වයර් එකක් උතන දකින්න ලැබෙන ඔයාලට. ඒ වයර් එක විදුලිය සපයීම තුලින් මේක කුඩු කිරීමක් බර්ස්ට් කිරීමක් සිදු කරනු ලබනවා. ඉතින් මේ තාක්ෂණයත් ගොඩාක් වෙලාට කඳු ආශ්‍රිතව භාවිතා කරනවා. අපිට මේ ප්‍රතිබම මේක දාන හේතුව තමයි ගෙදරට ඉදිරිපසින් ගාර්ඩන් එක ලබා ගැනීම අවශ්‍යතාවයක් තියෙනවා. මේ ප්‍රතිබැම්ම නොදැම්ම නම් මෙහෙම හොදගෙන එනවා පහලට. ඒකම අපිට ගාර්ඩන් එක ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා ප්‍රතිබැම්මයි නිවසයි අතර. අපි එහෙම නොකරනම් ගේ ඈතට ගන්න වෙනවා. ඈතට ගත්තොත් ගෙදර කන්ද තව ට්‍රිම් කරන්න ලොකු ගාණක් යනවා. ඒකින්ද අපිට උඩට ගන්න හැකියාවක් නැහැ නිවස. අධික වියදම හින්දා ගොඩාක් මේ බෝල්ඩර්ස් තියෙන ඉඩමක් තමයි කළුගල් වලින් නිර්මිත පරිසරයක් තමයි බිමක් තමයි මේ පීඩන තියෙන්නේ. කන්ද කපලා අපිට නිවස උඩට ගන්න හැකියාවක් නැහැ, අධික වියදමක් යනවා. ඒකින්ද තමයි මේ වගේ ගල් වැටියක් දාලා ගාර්ඩන් එක නිවස ඉදිරිපසට අරගෙන නිවස පසුපසින් ඉදි කරන්නේ. ඉතාමත්ම ලස්සනට මේ බෝල්ඩර්ස් JCB මැෂින් අනුසාරයෙන් තමයි මේ රඳවල තියෙන්නේ. අධික බරක් තියෙනින්ද ගලාගෙන මේ හැකියාවකුත් කඩාන් වැටීමේ හැකියාවකුත් නැහැ. ඒකම වතුර රැඳෙන වතුර ටිකත් මේ වීපෝල්ස් මේ සිදුරු තුලින් එළියට ගලාගෙන එනවා. ඉතින් ඔයාලගේ කඳු ආශ්‍රිතව නිර්මාණය කරනකොට මේ වගේ වැටි දාන්න අවශ්‍යතාවයක් තියෙනවා. මේ වැටි ඕනනම් අඩි 5කින් දාලා තවත් ඈඩ් කරලා තව අඩි 5කින් විතර වැටියක් දාන්න තිබුණා. ඒතර තව මීට වඩා අමතර වියදමක් යනවා. ඉදිරිපසෙන් තියෙන ඉඩකඩ අවම වෙන හින්දා තමයි මේ විදියට නිර්මාණය කරේ. ඉතින් ඔයාලා බලන්න මේ බෝල් හිල්ටියකින් මැෂින් එකෙන් ට්‍රිම් කර හැටි බෝල්ඩ් කරන්න මේ බෝල්ඩර්ස් නිර්මාණය කරන්න අමතර වියදමක් යනවා. නමුත් ඒ ආශ්‍රිතව ගල් අපේ ප්‍රතිබැම්මි වලට නිවසේ අපි භාවිතා කරනවා. එහෙනම් වරුණ මනම්පිරි YouTube channel එක හරහා ඔයාලගේ නිවසත් කඳු ආශ්‍රිතව හොටෙල් හා නිවාස ඉදි කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාලගේ නිවසටත් මේ වගේ දේවල් එකතු කරගන්න සිදු වේවි ගාර්ඩන් එකට. එහෙනම් වරුණ මනම්පිරි YouTube channel එක හරහා රැඳී සිටින්න. නැවත මේ වගේ වීඩියෝකින් ඉදිරියේදී හමු වෙමු. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශ්‍රී නිපුණත්වයේ ප්‍රවීණය වරලත ඉංජිනේරු වරුණ මනම්පෙරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මානවේ